VS Tech වීඩියෝ එකට එහෙම නැත්නම් VS Edition YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා ඔයාලව. ඔයාගේම කියලා බිස්නස් එක දියුණු කරගන්න ඔයා Facebook පාවිච්චි කරන කෙනෙක්. එහෙනම් ඔයා අනිවාර්යයෙන්ම දැන්ටමත් Facebook එකේ ඔයාගේ බිස්නස් එක ගැන post share කරලා ඇති. ඇඩ් හදන්න ඇති. ඔයා ඒ හදන post ඒවා quality එකෙන් අඩු වෙනවා. ගොඩක් customers ලාට ඔයාගේ බිස්නස් එක ගැන වැඩි සැලකිල්ලක් දක්වන්න නැති වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් පස්සේ ඔයාට ඒකට විසඳුමක් ලැබෙවි. අපි බලමු. ඇත්තටම ඔයා ඇඩ් එකක් හදනකොට ඒක ගොඩක් හොඳ උසස් තත්ත්වයකින් තියෙන්න ඕනේ. නැත්නම් ඒකේ ආකර්ෂණ ගතිය අඩු වෙලා ඔයාට කස්ටමර්ස් ලා අඩු වෙන්නත් පුළුවන්. අපි හිතමු ඔයාගේ ඇඩ් එක හදන්නේ ඔයාගේ කම්පියුටර් එකකින් කියලා. Photoshop භාවිතා කරලා. ඒත් ඔයාට හැම වෙලේම ඔයාගේ කම්පියුටරේ යන්නේ නැදට අරයන්න බෑ. ෆෝන් එක තමයි ඔයාට ගොඩක්ම වටින දේ. ඉතින් මම අද කියලා දෙන්න විදිහෙන් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකනොත් ගොඩක්ම හොඳ ක්වොලිටි එකකින් Facebook එකට ඔයාගේ බිස්නස් එක ගැන ඇඩ් එකක් දාන්න. වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරන්න තාමත් ඔයා VS Edition subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මුලින්ම ඔයා Play Store එකට ගිහිල්ලා search කරන්න Canva කියලා. මේ තියෙන විදියට මේ app එකෙන් තමයි ඔයාගේ Facebook ad එක හදන්න යන්නේ. ඇත්තටම මේ app එක සම්පූර්ණයෙන්ම ඔයාට හැමදේම තියෙන templates ගොඩක් තියෙන app එකක්. ඇත්තම කිව්වොත් මේකෙන් Facebook ad විතරක් නෙමෙයි. ඔයාට හැමදේම මේ කියන්නේ Instagram, WhatsApp, Facebook post, Facebook video, YouTube හැමදේම ගන්න පුළුවන් ඉහළම තත්ත්වයේ තියෙන app එකක් තමයි මේක. මේ app එකෙන් ඔයාට ඕනි post එකක් හදන්න ඕනි තරම් template තියෙනවා. Images, pictures, texts හැමදේම මේ app එක තුල තියෙනවා. අපිට අපේම කියලා post එකක් හදාගන්න අවශ්‍ය කරන හැමදේම මේකේ. ඉතින් අපිට ඕනි Facebook ad එකක් හදාගන්න ඕනි හින්දා අපි මෙතන search කරමු Facebook ad කියලා. ඒතර ඔයාලට ගොඩක් බලා ගන්න පුළුවන් Facebook covers වලට, Facebook post වල, Facebook video වලට මේ හැම දෙයකම මේ app එකෙන් අපිට template දීලා තියෙනවා. ඉතින් අපි Facebook ad එකක් හදන්න යන්නේ දැන් අපේ business එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් එක එක විදිහේ template මෙතන තියෙනවා. ඔයා කරන්නේ bakery එකක් නම් ඒකට අදාළ template, ඔයා කරන්නේ මල් business එකක් නම් ඒකට අදාළ template මේ ඕන දෙයකට මේක ඇතුලේ templates තියෙනවා. ඔයාට තියෙන්නේ මේ හැම එකක්ම බලන්න. ඔයාට අවශ්‍ය කරන template එක අරන් edit කරගන්න විතරයි. මෙතනදී ඔයා අදාළ template එක ගත්තට පස්සේ app එකෙන් අපිට තව suggest දීලා තියෙනවා. ඔයාට ඕන නම් ඒ template එක බලන්න පුළුවන්. ඔයාට ගැලපෙන එකක් තෝරගන්න. ඊට අමතරව app එකෙන් අපිට තව keyword දීලා තියෙනවා. ඒ keyword වලට ගියත් තව අපිට app දීලා තියෙනවා. මේ template ඕන එකකින් අපිට පුළුවන් අපිට අවශ්‍ය ad එක හොඳට හදාගන්න. තෝරගත්තේ මෙන්න මේ template එක. ඔයාට බලන්න පුළුවන් මේ template එක හැම දෙයක්ම මම කිව්වා වගේම අපිට අවශ්‍ය කරන විදිහට අපිට හැම තොරතුරක්ම දාන්න පුළුවන් වෙන විදිහට මේක edit කරගන්න පුළුවන්. ඔයාට කැමති නම් මේකේ තියෙන picture sign කරන්න පුළුවන්. ඊට අමතරව වෙන pictures replace කරන්න පුළුවන්. ඕන දෙයක් මෙතන ඇතුළේ කරන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම ඔයාගේ business එකේ නම මේ විදිහට දාමු. මෙතනදී මේ තියෙන ටෙක්ස්ට් විතරක් නෙමෙයි ඕන ෆොන්ට් ස්ටයිල් එකකින් අපිට අපේ නම දාගන්නත් පුළුවන්. මම මේ වාට පෙන්නන්නේ එක උදාහරණයක් විතරයි. මේ එක එක ටෙම්ප්ලේට් එකකින් ටෙම්ප්ලේට් එකට දීලා තියෙන ස්ටයිල් ගොඩක් වෙනස්. මම කිව්වා හැම ටෙම්ප්ලේට් එකේම ඕනි තරම් ෆොන්ට් ස්ටයිල් තියෙනවා කියලා. ඉතින් මේ ටෙම්ප්ලේට් එකෙත් ඒ වගේම ෆොන්ට් ස්ටයිල් තියෙනවා. ඔයාලට කැමති ෆොන්ට් ස්ටයිල් එකක් තෝරගන්න පුළුවන්. හැබැයි මෙතනදී ඔයා ගොඩක් සැලකිලිමත් වෙන්න මෙතන ක්‍රවුන් මාක් එකක් තියෙනවා. අන්න ඒ මාක් එකේ තියෙන ෆොන්ට් ඔයාට ගන්න බෑ. ඒව ගන්න ඕන නම් ඔයා මේ ඇප් එක සල්ලි දීලා ගන්න ඕනේ. මේක ෆ්‍රී ඇප් එකක්. ඒ වුණාට මාක් තියෙන ෆොන්ට් ඔයාට ගන්න බෑ. ඊට පස්සේ අපි දාගත්ත ටෙක්ස්ට් එකේ අපි කලර් එක වෙනස් කරමු. මෙතන අපිට තියලා තියෙන ගොඩක් දුරට කළු පාටින් කළු පාට අපිට ගැලපෙන්නේ නැත්නම් අපිට කැමති පාටක් මෙතන ඇඩ් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාට ඕන නම් පුළුවන් මේ ටෙක්ස්ට්ස් align කරගන්න. එහෙම නැත්නම් අකුරු bold කරගන්න, italic කරන්න, space තියන්න. මේ ඕන දෙයක් මේක ඇතුලේ ඔයාට edit කරගන්න පුළුවන්. ඉතින් අපි හිතමු අපිට මේ දීලා තියෙන image එක අපිට ගැලපෙන්නේ නැහැ කියලා.
ඊට වඩා හොඳ ඉමේජස් අපි ගාව තියෙනවා නම් අපිට පුළුවන් ඒ වුණත් මේ විදිහට ඇඩ් කරගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ ඇප් එක විසින්ම අපිට දීලා තියෙන ඉමේජ් එකක් උනත් භාවිතා කරන්න. මෙතනදී ඇප් එක විසින්ම අපිට දීලා තියෙන ඉමේජ් ගන්නකොට ඔයාලට පුළුවන් ඒක සර්ච් කරලා ගන්න. දැන් අපි හිතමු ඔයා කරන්නේ බේකරි වලට අදාළ නිෂ්පාදන විකුණන බිස්නස් එකක් නම් ඔයාලට පුළුවන් මෙතන බේකරි කියලා සර්ච් කරන්න. බේකරි නැතුව ඔයා ෆ්ලවර්ස් කියලා නම් ඔයාලට මෙතන ෆ්ලවර්ස් කියලා සර්ච් කරන්න පුළුවන්. ඊට අමාරු ඕන දෙයක් මෙතන මේ ඉමේජස් ඕන දෙයක් තියෙනවා. ඒ වගේ මෙතනදිත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ක්‍රවුන් මාක් එක. ඒ ඉමේජස් හැර අනිත් ඉමේජස් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට දැන් පොඩ්ඩක් තේරුම් යනවා ඇති මේ ඇප් එකෙන් ගොඩක්ම ඉහළ තත්ත්වයේ යුතු පෝස්ට් එකක් ඔයාලට හදා ගන්න පුළුවන් කියලා. ඉතින් අපි හිතමු දැන් මේ ඇප් එකේ මේ ටෙම්ප්ලේට් එකේ තියෙන ටෙක්ස්ට්ස් වලට වඩා අපිට තව දාගන්න ඕනේ අපේ ඩීටේල්ස් අපේ කස්ටමර්ස්ලාට කියන්න. ඒක නිසා අපිට මේ විදිහට ඔප්ෂන් එකක් කියලා දීලා තියෙනවා. අපිට ඕනම් පුළුවන් මේ ඇප් එකේම අපිට දීලා තියෙන ටෙක්ස්ට්ස් භාවිත කරන්න. එහෙම නැත්නම් අපිට කැමති විදිහට අපේ අවශ්‍ය ඩීටේල්ස් ටික ඇතුළත් වෙන විදිහට ඕන් ටෙක්ස්ට්ස් මෙතන දාගන්නත් පුළුවන්. ඇත්තටම ඔයාලට හිතේ මේ වෙන ඇප් භාවිත කරනවට වඩා මේ ඇප් එක ගොඩක්ම සාර්ථක ඇප් එකක් කියලා. අපි හිතමු දැන් ටෙක්ස්ට්ස් වලට අදාළව එහෙම නැත්නම් ටෙම්ප්ලේට් වලට ඊට අමතරව තව අපිට ඉමේජ් මොනවද දාන්න ඕන. ඉතින් අපිට ඒකත් පුළුවන් මේ මම පෙන්නලා තියෙන විදිහටම අපේ ගැලරි එක ඇතුලේ තියෙන ඉමේජස් තව ඇතුළත් කරගන්න. මේ විදිහට අපි හිතමු අපේ ප්‍රොඩක්ට් වල ඉමේජස් දාන්න ඕනේ හැබැයි බෑග්ග්‍රවුන්ඩ් නැතුව. අන්න එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම බලා ගන්න පුළුවන් වෙයි මම ඊට කලින් කරලා තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන වීඩියෝ. බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න ලේසිම වීඩියෝ මම කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකත් බලලා ඉගෙනගෙන මේ ඇප් එකට ඒ වගේම අදාගෙන පාවිච්චි කරන්න. මම මේ වීඩියෝ එකේ link එක පහළ description box එකේ දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට උඩින් බලා ගන්න පුළුවන්. ගොඩක් අය මේ ඇප් එක පාවිච්චි කරන්නේ YouTube වලට. YouTube කරන කට්ටිය එයාලගේ thumbnail හදාගන්නේ මේ ඇප් එක පාවිච්චි කරලා. අපි ඉස්සරහ කතා කරමු thumbnail එකත් හදාගන්න විදිය. ඒත් මට ඕන කරලා තිබ්බේ Facebook එකෙන් බිස්නස් එකක් කරන ඔයාලට ගොඩක් ලොකු උදව්වක් මේක වෙයි කියලා හිතාගෙන තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. මම නම් කියන්නේ මේ ඇප් එක ඔයා ඉන්ස්ටෝල් කරගෙන හොඳට බලන්න. මේ ඇප් එකේ මොනවද තව තියෙන ෆීචර්ස් තව මොනවද අලුතෙන් තියෙන්නේ. ඒ හැමදේම ඔයා බලන්න අනිවාර්යයෙන්ම. මේ ඇප් එකේ තියෙන ඔයාට අවශ්‍යම කරන දේවල් මම මේ එකින් එක පෙන්වලා දෙන්නේ මේ ගැන නොදන්න කෙනෙක්ට උනත් හොඳට තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඊට පස්සේ හදාගත්තට පස්සේ ඔයාට උඩින් මේ විදිහටම ඒක අවුට්පුට් එක ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න පුළුවන්. මේ විදිහට හදුවොත් ඔයාට අනිවාර්යයෙන්ම අවුට්පුට් එකක් විදිහට ගොඩක් හොඳ ප්‍රොෆෙෂනල් විදිහේ පෝස්ට් එකක් ගන්න පුළුවන් වෙයි. මම හිතන අනිවාර්යයෙන්ම ඔයා මේ වගේ ඇඩ් එකක් දැම්මොත් Facebook එකේ ඔයාට දැන් ඉන්න කස්ටමර්ස්ලට වඩා කස්ටමර්ස්ලා ටික දෙනෙක් හරි වැඩියෙන් හම්බෙන්න ඉඩ තියෙනවා. මොකද එයාලගේ ඇස් ගොඩක් මේ වගේ ආකර්ෂණීය පෝස්ට් එකකට යනවා ඉඩකඩ වැඩි හින්දා. අනිවාර්යයෙන් මේ වීඩියෝ බලුවට පස්සේ ඔයා මේ ඇප් එක ගැන දන්නේ නැති කෙනෙක් නම් මේක පාවිච්චි කරලා නැති කෙනෙක් නම් අනිවාර්යෙන් Play Store එකේ ගිහලා මේ ඇප් එක සර්ච් කරලා බලන්න. ඩීටේල්ස් අරන් බලන්න. බැරි වෙලාවත් ඔයා නොදන්න දෙයක් තිබ්බොත් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලාගෙන ඒක ඉගෙන ගන්න. මේ වීඩියෝ එකේ මම කියලා දීලා තියෙන ඔක්කොම හැමදේම ඔයාලට පාවිච්චියට ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක Facebook එකේ බිස්නස් කරන ඔයාලට ගොඩක්ම වැදගත් වෙන වීඩියෝ එකක් වගේම YouTube channel එක කරන කට්ටියටත් ගොඩක්ම වැදගත් වීඩියෝ එකක් වේවි. මේ වගේ වටින වීඩියෝ තවත් ඔයාලට දැනගන්න පුළුවන්. අපිව subscribe කරලා තිබ්බොත් අමතක නැතුව අපිව subscribe කරන්න. මතක ඇතුව Instagram follow කරන්න. like කරන්න, comment කරන්න, අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් කරගෙන අපි ළඟදිම හමු.